හරි එහෙනම් අපි box එක unbox කරන්න කියලා යන්න කියලා හදන්නේ. මොනවද මේ box එකේ බලන්න තියෙන්නේ? ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මුලින්ම මේගොල්ලන් ටෙක්නොලොජි එක දැන් අපි කිව්ව flicker free එක තියෙනවා. IPS කියලා තියෙනවා. LED backlights අනිවාර්යෙන් තමයි යන්නේ. CCFL මේ කලින් පාවිච්චි කරන්නේ. ඉතින් ඊට පස්සේ BenQ එකත් එක්ක model number එකත් එක්ක inches ප්‍රමාණය දීලා තියෙනවා. මේක ඇත්තටම පුදුම වැඩි කියන්නේ මේකට මේ ස්පීකර් සිස්ටම් එකක් තියෙනවා කියලා මේ box එකේ 10ට අමතක වෙලා තියෙනවා. මම දැන් ඒකට මොකද ඒකට හේතුව කියන්නේ කියලා. කොහොම හරි එහෙම තමයි වෙන්නේ. මේ box එකේ දෙපැත්තම අපි ගත්තොත් ඔය details තමයි තියෙන්නේ. මම මේ පැත්ත අරගත්තොත් ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මේගොල්ලෝ දෙන්නේ මේක මේගොල්ලෝ නිෂ්පාදනය කරන්නේ තායිවානේ. තායිවාන් විද්‍යාගත ස්තර ටිකක් තියෙනවා. අනිත් විදිහකට මේ පැත්තේ මෙහෙමත් තියෙනවා. බලා ගන්න පුළුවන්කම තියෙනවා. මම මේ වැඩි details වලදී කියවන්න යන්නේ නැහැ. මොකද අපිට ලොකුට කතා කරන්න දෙයක් නැති නිසා. හරි අපි ඉස්සරහ මේක unbox කරලා බලමු. right අපි මේක ගත්තට පස්සේ ඔයගලන්ට බලන්න පුළුවන් මේ විදිහට BenQ කියන seal එකක් අපිට බලා ගන්න පුළුවන් sellotape එකක් කියනවා. මේක crack වෙලා තියෙනවා නම් අනිවාර්යෙන් බයි කරන්න එපා. හරි ඉස්සරහ මම මේක unbox කරනවා. Ready for board board තියෙනවා. ඉස්සෙල්ලා HDMI cable එකක් තියෙනවා. පස්සේ මේකට power cable එකක් තියෙනවා. මේ power cable එකේ special එකක් තියෙනවා. මේ power cable එක 3 pin spare plug එකක් තමයි තියෙන්නේ. එතකොට මේ standard එක මතක තියාගන්න අනිවාර්යෙන් මේකේ inbuilt fuse එකක් තියෙනවා. ඒ වගේම මේ earth එකක් තියෙන නිසා ඇත්තටම ගොඩක් හොඳයි. අපිට earth connection එකක් තියෙනවා. මොකද ගොඩක් දැන් මේ modern කියලා එන ගොඩක් ඒවා විදිහට earth එකක් පාවිච්චි කරනවා. circuit එකේ ගොඩක් දේවල් තියෙනවා protection systems වගේ දේවල් වලට මේ earth එකේ වැදගත්කම ගොඩක්ම තියෙනවා. කොටින්ම මේක automatically flicker off කරගන්නවා. ඒ කියන්නේ screen එක off කරගන්නවා මොනවා හරි unwanted high plug noise එකක් ආවොත් EMI field එකක් ආවොත් automatically point එක protection mode එකට ටක් කරලා off කරලා ඉතින් ආයෙ කියලා ඒ වගේ ගොඩක් protection mode එකක් තියෙනවා. ඒකත් අපිට අnder එකේ කියන්නේ නෑ. ඉතින් earth එකක් තියෙන එක හරි වැදගත් වෙනවා. මේකේ එකක් බොරුවට පෙන්නන්නේ නැහැ. ඇත්තටම මේ වල තියෙන ඒක ගොඩක් හොඳයි. මේ ටෙක්නොලොජි එක තවත් දියුණු වෙන්න. right ඊට පස්සේ මේ ඇතුළේ තියෙන box වල නම් අපිට විශේෂ දෙයක් කියලා නෑ. තව තියෙන මේ වගේ paper work එකක් එක්ක warranty card එකක් දීලා තියෙනවා. online warranty card එක. මේකත් අපි බලමු. right දැන් මම මේක නේද unbox කරන්න හදන්නේ. high up then එළියට ගන්න. බලන්න තියෙන්නේ මෙතිනේ අපේ යට තියෙන ස්ටෑන්ඩ් එක right ඒක sellotape එකකින් අලවලා තියෙන හැටි මැටෙන්නේ නැති වෙන්න ස්ටෑන්ඩ් එකත් එක්ක අපිට හම්බ වෙලා තියෙනවා ස්ටෑන්ඩ් එක ඇඩ්ජස්ට් කරලා කොටස දුරු කොට ගන්නවා අපි ඒක බලමු ඊට පස්සේ දැන් අපි බලන්නේ පොයින්ට් එක මම මේ විදිහට ටින් කරගත්තොත් ඉහයි ඊට පස්සේ මෙතනින් එහාට අයින් කරගන්න අපිට මේ වගේ ඉටි කොලයක් හම්බ වෙලා තියෙනවා. ඒක අපිට ඕන ඉටි කියන්න පුළුවන් නෙවෙයි. මෙතන මේ විදිහට ගමු. මේ පොලිතින් එක ගොඩක් වැදගත් මතක තියාගන්න. මා කාලයක් මේක පාවිච්චි කරේ මේ පොලිතින් එකත් එක්ක තිබ්බ හින්දා පොලිතින් එක අපිට ආවරණය කරලා තියාගන්න පුළුවන්. ගොඩක් වෙලාවට මයික් එකට ඩැමේජ් වෙන්න ඉන්නේ ටිකකට අපි ගොඩක් වෙලාවට ඩස්ට් ආවලගේ නේ සොෆ්ට්වුන්ගේ මුකුත් බලාපොරොත්තු ද්‍රව්‍ය වැටෙන්නේ නැහැ. ඒ වාසිය ගොඩක් තියෙනවා. හරි අපි right. Wow, nice.
බලන්න පුළුවන් ගන්නට H2S design එක තියෙන විදිය. Right. Nice. Smart. මෙතන තමයි light sensor එක තියෙන්නේ. හරි මෙතන light sensor එක තියෙන්නේ. ඒක ගොඩක් හොඳ එක මෙතෙන්ට ගිහින් නෑ. ඒක කැමරා එකක් වගේ පිටුණු තිබ්බට ඒක. ඊට පස්සේ මේ තියෙන speaker holes. හරි දෙපැත්තෙම speaker holes බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙනවා power main button එක. මේක ලස්සන light color එකක් තියෙනවා. orange color එකක් තියෙනවා. වැඩ කරත් මේක ලස්සන white color එකක් තියෙනවා. so smart. මෙතන මේ වගේම තව buttons තියෙනවා අපිට එහාට මෙහාට arrows විදියට දේවල් ටික බලන්න පුළුවන්. මේ ඔක්කොම buttons වල මේ ගොඩක් shock. ඇත්තටම හොඳට අතට fit වෙනවා. කැතක් නෑ. ඈතක තියෙන බලන්න පුළුවන්. ඊට පස්සේ අපි මේ පැත්ත බලුවොත් එහෙම මෙතන gesture එක ගොඩක්ම ප්ලාස්ටික් මැටීරියල් එකක් තමයි තියෙන්නේ. ඒක රබරි නෑ. නමුත් මේක හොඳ ලස්සන ලුක් එකක් තියෙනවා. ඒ වගේම තමයි මේක පොඩි පිම්මිල්ලක් තියෙන ඉඳ ඇත්තටම පිටිපැත්තෙන් බලනකොට ලොකු ඩිස්ප්ලේ එකක් තියෙන බවක් තමයි පේන්නේ. හැබැයි මෙහෙම බැලුවාම හොයන්නවත් බෑ. ඒ තරම් එහෙම මුකුත් ඇත්තේ නැති තරම්ම තමයි හොයාගන්නවත් බෑ. ඒ තරමටම බැක් එක මේ වගේ තමයි ඔයගොල්ලන්ට බලන්න. right. okay. හරි. අපි ඊළඟට මේක power up කරලා ඉවරලා එතන හරියට බලමු. stand එකයි ගන්න ඕගොල්ලෝ කොහොමද DC එකක් මේක ඉස්සරහම අවබෝධයක් නෙමෙයි. stand එක පෙන්වන්න. හරි. ඒකට අන්බොක්ස් කරාට පස්සේ අපිට මෙන්න මේ වගේ තමයි හම්බෙන්නේ. මේක තමයි අපේ main stand එක. අතර මාර්කයක් එකත් එක තියෙනවා. මේකෙන් තමයි සම්පූර්ණයෙන් බලන්න. මේක එහෙම වැටෙන්නේ නැහැ. අපි පෙන්නන ආයි කරන්නේ මේක කියලා. ඊට පස්සේ මේ විදිහට කොටසක් හම්බෙලා තියෙනවා. මෙතන අපිට බලා ගන්න පුළුවන් වෙනම wire case එක. right. මේක අපිට මේ විදිහට මෙතනින් මෙහෙම කරාම මයින් කරන්න පුළුවන්. මෙතනින් අපිට අවශ්‍ය කරන විදිහට wires ටික යවන්න පුළුවන්. ඊට පස්සේ මෙතන අපිට type කරන්න පුළුවන් facility ටික. මෙතනින් අපිට HDMI cable එක සහ power එක අරන් කරලා මේක ඉවර කරන්න පුළුවන්. එතකොට මේක අපිට ඊට පස්සේ මේකෙන් මෙහෙම වහලා ගන්න පුළුවන්කම තියෙනවා. මෙහෙම දැම්ම මේ පස්සට දාපුවා මේක full lock වෙනවා ඉන්නේ කියන්නේ නැහැ. මේකේ ඒක හරියි. ඊට පස්සේ මේක අපි connect කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට. මෙන්න මෙහෙම තමයි set වෙන්නේ මේක. හරිම ලේසියෙන් අපිට install කරන්න මේකේ වෙනම මෙන්න මෙතන තියෙන චූටි ඇණියකුත් එක්ක පොඩි lock එකක්. ආයි මේකට fix කරන්න අපිට වෙන tool එකක් ලොකුවට අවශ්‍ය වෙන්නේ නැහැ. අන්නේ වාසිය ගොඩක්ම තියෙනවා. අපි මෙහෙම ඇණිය මෙහෙම දැම්මා. මේ විදිහට මෙහෙම කරලා අපිට මේකේ lock කරලා දාන්න පුළුවන් facility එක තියෙනවා. right. දැන් මේක fix කරන්න විතරක් easy අපිට මේක fix කරන්න. මේක කිසිම ආයි tools මුකුත් අවශ්‍ය වෙන්නේ නැහැ. ඒක තමයි. ඊට පස්සේ අපිට මෙතනදී මේක bracket එක තමයි තියෙන්නේ. කොහොමද මේ bracket එකට මේක දාන්න කියන්නේ. අපි bracket එකට මේක දාමු. ඉස්සෙල්ලාම මම මේ විදිහට කියලා bracket එකට දාන්න හදන්නේ. right. මෙන්න මේ විදිහට bracket එකට ආවට පස්සේ මේක auto lock වෙනවා. අය අපිට අමුතුවෙන් අපිට මේකට tools මුකුත් අවශ්‍ය නැහැ. දැන් මම point එක මෙන්න මේ විදිහට උනත් අරගෙන ඕන තැනකට ගෙනියන්න පුළුවන්. මේක වැටෙන්නේ පොඩ්ඩක් නැහැ. බය වෙන්න කිසිම දෙයක් නැහැ. දෙකමාරක් වගේ උත්තර මිස් කරලා අලුත්. හරි. දැන් මට මේක තියෙනවා. මොකද ඉතින්? right. අපි ports මොනවද තියෙන්නේ කියලා බැලුවොත් එimhe අපිට මේකේ බලන්න පුළුවන් මුලින්ම මෙතන power port එක බලා ගන්න පුළුවන් 230 input එක. අතර මේක ගොඩක් හොඳයි. අපි පාවිච්චි කරන data communication line එක සහ mains line එක මේගොල්ලෝ වෙන් වෙන්න ලස්සනට වෙන් කරලා තියෙනවා. අපිට අර මෙතන තියෙන එක පාවිච්චි කරලා අපිට මෙහෙම ලේසියෙන්ම මේකට අපිට මේ wires ටික මේ කොටස අස්සෙන් අරගෙන ගානට මෙතනින් එළියට දාගන්න පුළුවන් facility එක මේකත් එක්ක අපිට හම්බෙලා තියෙනවා. එතකොට මේ power port එක හැරෙනහම මොනවද අපිට තියෙන ports? විශේෂයෙන්ම අපිට පුළුවන් DVI port එක බලා ගන්න. ඊට පස්සේ HDMI port එකක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඒ වගේම VGA port එක අපිට බලා ගන්න පුළුවන්. මේක data sub එකෙන් තමයි මේගොල්ලෝ අරන් ගිහලා තියෙන්නේ. ඊට අමතරව අපිට audio input එක ඕනනම් මෙතනට දෙන්න පුළුවන් අපේ මොකක් හරි තියෙන input එක. ඒ වගේම අපිට මෙතනින් earphone එකක් plug කරලා පාවිච්චි කිරීමේ facility එකක් මෙතන තියෙනවා. හැබැයි earphone එකේ අපිට volume අඩු වැඩි කරන්න මොකුත් මෙතන අපේ switch වල මොකුත් අපිට බලා ගන්න එහෙම මොකුත් නැහැ. right. ඉතින් ඔය විදිහට තමයි මේකේ බලන්න තියෙන්නේ. ඒ වගේම අපි මෙතන තියෙන ලාංඡනයත් අපි මේ වගේ අයින් කරගමු. හරි. අපි ඉස්සෙල්ලා මේක හන්ද power up කරලා බලමු. අදිරෙන් ඔයගලන්ට මේක පෙන්වන්න හේතුව මේක අපිට කවරක් පාවිච්චි කරන නිසා ගොඩක් දේවල් තියෙනවා මේක අපිට පෙන්වන්න. ඉතින් මම තව කේන්දරයක ප්ලග් කරන්න කියලා හදන්නේ. right. හරි. දැන් පවර් අප් කරලා තියෙන අපි බැලුවොත් දැන් අපිට මුකුත් මේක ඉන්ඩිකේෂන් එකක් නැහැ. යට මුකුත් බලන්න බැහැ.
සුදු පාට මේ ලයිට් එක තමයි කලර් වෙන්නේ. ඒක දැනට මුකුත් පෙන්වන්නේ නැහැ. දැන් මේක තියෙන්නේ ඇත්තටම ඕෆ් මෝඩ් එකේ. ඒ කියන්නේ කිසිම දෙයක් අපිට මේක බලා ගන්න බැහැ. අපිට මේ ලයිට් එකත් කලර් වෙන අපිට ප්ලග් එකකින් ගලව ගන්න ඉන්න අවශ්‍ය නැහැ. අපිට මෙතනින් සම්පූර්ණයෙන්ම ෂට් ඩවුන් කරලා දාන්න පුළුවන්. ඒ feasibility එක තියෙනවා. මම මේ බටන් එක පාරක් මෙතන දැන් ප්‍රෙස් කරලා ඊට පස්සේ ඔයගලන් බලන්න පුළුවන්. මේ විදිහට මේක ස්ටාර්ට් වෙනවා. ඒ වගේ මේක දැන් HDMI අපි තාම කනෙක්ට් කරලා නැහැ. HDMI කනෙක්ට් කරලා ඉඳලා ඔයාලට බලන්න පුළුවන් no display කියන එක තමයි දැන් මේ වෙලාව ගන්න. චුට්ට වෙලාවක් ගියාට පස්සේ දැන් මොකද ඩිටෙක්ට් කරගන්න නැති ඉන්න ඔයාලට බලන්න පුළුවන් මේක සම්පූර්ණයෙන් ෂට් ඩවුන් මෝඩ් එකට යනවා. ඒ ගියාට පස්සේ මෙතන ලයිට් එක දැන් අපි මේ වෙලාවේ white color තමයි තියෙන ඔයාලට බලා ගන්න පුළුවන් white color තියෙනවා. ඊට පස්සේ මේක ෂට් ඩවුන් වුණාට පස්සේ orange color එකට හැරෙනවා. ඔයාලට බලන්න. අපි පැත්තකින් බලමු. සාමාන්‍යයෙන් අපි මේක කම්පියුටර් එකට කනෙක්ට් කරලා කම්පියුටර් එක හදිසියේ ෂට් ඩවුන් කළා. ඇත්තටම මට මේ මොනිටර් එක ගැන අමුතුවෙන් ගත වෙන්න අවශ්‍ය නැහැ. මොකද ඔටෝමැටිකලි මේක ෂට් ඩවුන් වෙනකොට HDMI data communication bus protocol එකේ තියෙන features භාවිත කරලා මේක ඔටෝමැටිකලි identify කරනවා මම කම්පියුටර් එක කරනවා කම්පියුටර් එක ඕෆ් කරලා. ඉතින් මේකත් ඔටෝමැටිකලි ෂට් ඩවුන් වෙනවා. අපිට මේක කිසිම කාර්යයක් එන්නේ නැහැ. no data error මොකක්වත් එන්නේ නැහැ. right. ඔයගොල්ලන්ට දැන් බලන්න පුළුවන් මේ වගේ ලස්සන මේක මොකද bright orange color එකක් මේ bright orange color එක එනවා බලා ගන්න පුළුවන්. right ඊට පස්සේ මට නැවත ඔන් කරන්න ඕන මට මේ බටන් එක ප්‍රෙස් කරලා මේක නැවත on mode එකට ගේන්න පුළුවන්. හරි මම දැන් මේ මොඩල් එකේ මෙහෙම තියාගෙන මම දැන් මගේ මේ Asus laptop එකත් එක්ක කනෙක්ට් කරන්න කියලා හදන්නේ log series එකක් එක්ක HDMI port එක අපි බලමු මොකද වෙන්නේ කියලා. මගේ ස්ක්‍රීන් එකේ තියෙන මේ වගේ ලස්සන rose blue color එකක් එන්නේ. මම මේක ඔටෝමැටිකලි කනෙක්ට් කරාම මෙයා ඩිටෙක්ට් කරගෙන ඉවරලා ස්ක්‍රීන් එකට මේක ලියලා කරනවා බලා ගන්න පුළුවන්. right මෙන්න මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් කවුද. දැන් මම කරන ඕන දෙයක් මට මේකෙන් බලන්න පුළුවන් ෆැසිලිටි එක තියෙනවා. අපිට මේකේ view angle එක වෙනස් කරන්න පුළුවන්. අපි දන්නවා මේක IPS panel එකක් තියෙන. IPS panel එකේ තියෙන ස්පෙෂල් එක තමයි 178 angle view එකක් අපිට අරගන්න පුළුවන්. එකම true color බලා ගන්නත් පුළුවන්. يعني angle එක අපි මෙහෙම ඉඳගෙන බලුවොත් අපිට මේකේ බලන්න පුළුවන්කම තියෙනවා. කිසිම ප්‍රශ්නයක් නැහැ. තියෙන්නේ මොනවද කියලා. ඊට පස්සේ ගොඩක් ඒවා අනිත් ඔය මොඩල් IPS නොවන මොඩල් වල අතරෙන් බැලුවොත් අපිට දකින්න තියෙන දේ තමයි අපි මේ බලන අපිට මෙතන තියෙන මොනවද කියලා කියව ගන්න බෑ. නම් මම උඩින් බැලුවත් මම මේ පැත්තකින් ඇවිල්ලා මෙහෙම ඇවිල්ලා බලුවොත් මට මේ මොනවද ස්ක්‍රීන් එකේ අරගෙන යන තියෙන කියලා බලන්න පුළුවන්. ඒක තමයි IPS තාක්ෂණයේ තියෙන සිස්ටම් එක. in plane switching කියන ටෙක්නොලොජි කියන්නේ. right අපි පොඩි ස්ට්‍රීම් එකක් දීලා බලමු කොහොමද හොඳ වෙන්නේ කියන එක. මම ඉස්සෙල්ලාම මම ඉන්දියන් හදාගත්ත වීඩියෝස් දෙකක් තියෙනවා. අපි මේ වීඩියෝස් දෙක ටිකක් බලමු. right දැන් මගේ මේකෙන් තමයි සවුන්ඩ් එක ඇහෙන්නේ. මම සවුන්ඩ් එක දැන් මගේ BenQ එකට දානවා. මේ වගේ සවුන්ඩ් එකක් තමයි අපිට බලා ගන්න තියෙන්නේ.